බිට්නොම චැනල් එකට ඔබ සාදරයෙන් පිළිගන්න ඇති යාළුවනේ ගොඩක් කාලෙකින් තමයි මම මේ චැනල් එකට වීඩියෝ එකක් කරේ. මොකද මගේ පාසල් කටයුතුත් එක්ක මට වීඩියෝ එකක් හදාගන්න වෙලාව මදි වුණා. නමුත් කොහොම හරි මං අන්තිමටම YouTube එකට වීඩියෝ එකක් දාන්න තීරණය කරා. ඉතින් අද ගෙනාපු වීඩියෝ එක ගොඩක් සිංහල භාෂාව කතා කරන අපේ ජනතාවට වැදගත් වෙන වීඩියෝ එකක් තමයි මං අද ගෙනාවේ. ඉතින් අපි ගොඩක් වෙලාවට වෙන භාෂාවකින් නැත්තම් වෙන රටක නිෂ්පාදනය කරපු ෆිල්ම්ස්, ඩ්‍රාමා, එඩියුකේෂන් වීඩියෝ වගේ දේවල් YouTube එකෙන් බලනවා. අපිට ඉතින් මේ වගේ වීඩියෝස් බලද්දී අපිට ඒ භාෂාවෙන් කියන්නේ මොකක්ද කියලා හරියටම තේරුම් ගන්න අමාරු වෙන්නේ. මොකද ඒ භාෂාවෙන් තියෙන දේ සමහර වෙලාවට ඉංග්‍රීසි වලට ට්‍රාන්ස්ලේට් කරලා දෙන්න පුළුවන්. නමුත් ශ්‍රී ලංකාවේ ඉන්න හැම කෙනාටම ඉංග්‍රීසි භාෂාව තේරුම් ගන්න අමාරු වෙන්නේ. ඉතින් මේක හින්දා අපිට සිංහලෙන් මේ දේ හරියටම මොකද්ද කියන්නේ කියලා තේරුම් ගන්න පුළුවන් වුණොත් හොඳයි නේද? අන්න ඒ දේ තේරුම් ගන්නේ කොහොමද කියන එක මම අද වීඩියෝ එකෙන් කියලා දෙනවා. ඉතින් පොඩි ක්ලික් එකකින් මේ දේ කරගන්න පුළුවන්. එහෙනම් අපි බලමු කොහොමද මේ අපි බලන වීඩියෝ එකක් සිංහලෙන් තේරුම් ගන්න පුළුවන් වෙන විදිහට හදාගන්නේ කියලා. ඉතින් ඔයාලා ඉස්සෙල්ලාම කරන්න ඕනේ ඔයාලා කම්පියුටර් එකෙන් හරි ෆෝන් එකෙන් හරි ඔයාලා යූස් කරන වෙබ් බ්‍රවුසර් එකට යන්න. ඉතින් වෙබ් බ්‍රවුසර් එකට ගිහින් ඔයාලා සාමාන්‍ය විදිහට YouTube වෙබ්සයිට් එකට යන්න. YouTube වෙබ්සයිට් එක කියන්නේ youtube.com කියන වෙබ්සයිට් එකට. ඉතින් ඒ වෙබ්සයිට් එකට ගිහින් ඔයාලට ඕන කීවර්ඩ් එක ගහලා ඔයාලට ඕන වීඩියෝස් වර්ග හොයාගන්න. ඉතින් මාත් ඒ විදිහට කලින් තෝරලා හොයාගත්ත වීඩියෝ එකක් තියෙනවා. ඉතින් මම මේ වීඩියෝ එක පාවිච්චි කරලා ඔයාලට කොහොමද මේ වැඩේ කරන්නේ කියලා දෙන්න. ඉතින් මේ විදිහට වීඩියෝ එකේ පහළට ගියන් පස්සේ ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් ටූල්ස් ටික. ඒ ටූල්ස් වල සෙටින් නැත්තම් ෆුල් ස්ක්‍රීන් දාන ටූල් එක වගේ ටූල්ස් බලා ගන්න පුළුවන්. ඉතින් ඒ ටූල්ස් වල ඉස්සරහින්ම සබ්ටයිටල්ස් නැත්නම් ක්ලෝස් කැප්ෂන් කියන ටූල් එක බලා ගන්න පුළුවන්. ඉතින් ඕගොල්ලන්ට පේන්නේ මේ ටූල් එක සමහර විට යටින් රතු පාට ලයින් එකක් ගිහින් එහෙම නැත්නම් ඔයාලා ඒ රතු පාට ලයින් එක එන විදිහට ඒ ටූල් එක ඔන් කරගන්න ඕනේ. එහෙම ඔන් කරගත්තේ නැත්නම් අපිට ඉස්සරහට මේ වැඩේ කරගන්න බෑ. ඒකින්ද අනිවාර්යෙන් ඒක උඩ එකපාරක් ක්ලික් කරලා ඒ රතු පාට ලයින් එක එන විදිහට ඔන් කරගන්න. එහෙම ලයින් එක ඇවිල්ලා ඔයාගේ වීඩියෝ එකේ දැන්ටමත් තියෙනවා නම් ඔයාලා ආයේ ඒක ක්ලික් කරලා ඒක ඔෆ් කරගන්න එපා. ඔයගොල්ලෝ එහෙම්මම තියාගන්න. ඊට පස්සේ ඔයාලට තියෙන්නේ ඒ ටූල් එකකින් එහා පැත්තෙන් මම කලින් කිව්වා වගේ තියෙනවා සෙටින් ටූල් එක. අන්නේ සෙටින් ටූල් එක එක සැරයක් ක්ලික් කරන්න. ඊට පස්සේ ඔයගොල්ලන්ට එන බොක්ස් එකේ තියෙනවා සබ්ටයිටල් කියලා ඔප්ෂන් එකක්. අන්නේ සබ්ටයිටල් කියන ඔප්ෂන් එක උඩත් එක සැරයක් ක්ලික් කරන්න. ඉතින් එතන ක්ලික් කරලා ගියන් පස්සේ ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් ලැන්ග්වේජ් පහක් නැත්නම් සමහරට ඉංග්‍රීසි විතරක් වෙන්නත් පුළුවන්. ඒ වගේ ලැන්ග්වේජ් ටිකක් තියෙනවා. ඉතින් මේ ලැන්ග්වේජ් වලින් එක ලැන්ග්වේජ් එකක් ඉස්සරහින් ටික් එකක් වෙඩලා තියෙන්න පුළුවන්. ඒ ටික් එක වෙඩලා තියෙන්නේ දැනට ඔයාගේ වීඩියෝ එකට සබ්ටයිටල් ඔන් කරලා තියෙන ලැන්ග්වේජ් එක. ඒ කියන්නේ මේ වීඩියෝ එකේ පහලින් ඒ වීඩියෝ එකේ තේරුම යන්නේ ඒ භාෂාවේ. ඉතින් අපි මේ භාෂාව සිංහල භාෂාව කරගන්න ඕනේ. ඉතින් ඒකට ඔයගොල්ලන්ට කරන්න තියෙන්නේ ඒ ලැන්ග්වේජ් තියෙන ඔප්ෂන් එකේම පහළට ගියාම ඔටෝ ට්‍රාන්ස්ලේට් කියලා ඔප්ෂන් එකක් බලා ගන්න පුළුවන්. ඉතින් ඕගොල්ලෝ අන්නේ ඔටෝ ට්‍රාන්ස්ලේට් කියන ඔප්ෂන් එක එක සැරයක් ක්ලික් කරන්න. ඉතින් ඒ විදිහට ඔයගොල්ලන්ට ඔටෝ ට්‍රාන්ස්ලේට් ඔප්ෂන් එක ක්ලික් කරලා ගියන් පස්සේ ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් අපි Google Translate එකට ගියන් පස්සේ බලා ගන්න පුළුවන් වෙන ලැන්ග්වේජ් ටිකම. ඉතින් ඒ ලැන්ග්වේජ් වලින් අපිට දැන් ඕනේ සිංහල ලැන්ග්වේජ් එක. ඒකින්ද ඔයගොල්ලෝ පහළට ගිහින් සිංහල කියන තැන එක සැරයක් ක්ලික් කරන්න. එතකොට ඔයගොල්ලන්ට මේ වීඩියෝ එකේ සබ්ටයිටල් සිංහල භාෂාවෙන් එන විදිහට හදා ගන්න පුළුවන්.
ඉතින් මේ විදිහට තමයි අපි ඕනම භාෂාවක තියෙන වීඩියෝ එකක් සිංහලෙන් තේරුම් ගන්න පුළුවන් වෙන විදිහට සබ්ටයිටල් එනේබල් කරගන්නේ. ඉතින් මේක ගොඩක්ම ලේසි ක්‍රමයක්. ඉතින් ඕගොල්ලෝ මේ විදිහට කරගෙන ආවහම පස්සේ බැක් වෙලා වීඩියෝ එක ප්ලේ කරන්න. එතකොට ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් පහලින් සිංහලින් ඒ කියන දේ ඒ කියන්නේ ඒ channel එකෙන් සබ්ටයිටල් කරලා තියෙන්නේ ඉංග්‍රීසියෙන් නම් ඒක සිංහලට ට්‍රාන්ස්ලේට් වෙලා තමයි එතන පෙන්නන්නේ. ඉතින් ඒ විදිහට අපිට වීඩියෝ එකේ කියන දේ සිංහලෙන් තේරුම් ගන්න පුළුවන්. ඔයාලා අනිවාර්යෙන් ප්ලේ කරද්දි බලන්න පහල මං කිව්ව සබ්ටයිටල් ටූල් එක ඔන් වෙලාද තියෙන්නේ කියලා. එහෙම වුණොත් විතරයි අපිට සිංහලෙන් ඒක පෙන්නන්නේ. නැත්නම් ඕගොල්ලන්ට ඒක බලා ගන්න බැරි වෙනවා. ඉතින් මේ විදිහට තමා ඕනෙම රටකින් නිකුත් කරපු ඕනෙම භාෂාවක තියෙන වීඩියෝ එකක් සබ්ටයිටල් එනේබල් කරගෙන ඒක සිංහලට ට්‍රාන්ස්ලේට් කරගෙන අපිට තේරුම් යන විදිහට හදාගන්නේ. ඉතින් මං හිතනවා ශ්‍රී ලංකාවේ මෙච්චර කල් ෆිල්ම්ස් ඩ්‍රාමා එඩියුකේෂන් වීඩියෝ වගේ දේවල් වෙන භාෂාවලින් බලපු අයට දැන් නම් කරදර වෙන්න කිසිම හේතුවක් නැහැ. මොකද ඔයගොල්ලෝ හැමෝටම දැන් සිංහලෙන් සබ්ටයිටල් ඔන් කරලා කොහොමද වීඩියෝ එක බලන්න කියලා මං කියලා දීලා තියෙන්නේ. ඉතින් මං හිතනවා ඒකින්ද අද මං ගෙනාපු වීඩියෝ එක ඔයගොල්ලෝ හැමෝටම ගොඩක් වටින වීඩියෝ එකක් වුණා කියලා. ඉතින් මං කලින් කිව්ව විදිහට ඔයාලට මේ වීඩියෝ එක වැදගත් වුණා නම් ප්‍රයෝජනවත් වුණා නම් අනිවාර්යෙන් වීඩියෝ එකට ලයික් එකක් දාන්න. ඒ වගේම මේ වීඩියෝ එක ගැන ඔයාලා අනිවාර්යෙන් කමෙන්ට් සෙක්ෂන් එකේ කමෙන්ට් කරන්න. ඒ වගේම channel එකේ මොනවා හරි changes වෙන්න තියෙනවා නම් ඔයාලගේ යෝජනා චෝදනා වගේ දේවලුත් කමෙන්ට් සෙක්ෂන් එකේ කමෙන්ට් කරන්න පුළුවන්. ඒ වගේම ඔයාලගේ යාළුවන්ටත් මේ වීඩියෝ එක ෂෙයා කරන්න. ඒ වගේම අපේ YouTube channel එක ඔයා තාම subscribe කරලා නැත්නම් අනිවාර්යෙන් subscribe කරන්න. ඒ වගේම ඊට එහා පැත්තේ තියෙන bell icon එක press කරන්න අමතක කරන්න එපා. මොකද එහෙම වුණොත් තමයි අපි දාන වීඩියෝ එකක් ඔයාලා ගාවටම ඉක්මනින්ම ගෙන්ව ගන්න පුළුවන් වෙන්නේ. එහෙනම් YouTube channel එකේ අලුත් වීඩියෝ එකකින් ආයෙ හම්බ වෙනකම් ඔයගොල්ලෝ හැමෝටම සුබ දවසක්.